වයස කලා ලෝකෙට එන්න ආසයි. චූටි මල්ලිලා ටිකක් ඉන්නේ. ඉතින් ඇත්තටම ආසයි. වැඩේ හොඳට කරනවා. ආමු වැඩි කතා නෑ. බිඳුණු අතීතය සිහි කරලා ගයන්නම් ඔයාලා වෙනුවෙන්. බෑන්ඩ් එකම වලින් ඒක මාර දෙයක්. ජය වේවා. සම්පත් අය අද මෝර්නිං කරනවා ඔයාලා. මේක ආදරබර සින්දුවක්. බිඳුණු අතීතය සිහි කරලා අඳුරු පුරෝගෙන හඬන්න එපා. පමා වෙලා අපි හමු වීලා මා යලි පතන්න එපා. මටද මා හිමි නැති හින්දා බිඳුණු අතීතය සිහි කරලා අඳුරු පුරෝගෙන හඬන්න එපා. පමා වෙලා අපි හමු වීලා මා යලි පතන්න එපා. මටද මා හිමි නැති හින්දා. කඳුළු සලා ඉකි බිඳලා ඔය නිල් ඇස් දෙක රතු කරලා සිහින සොයා අපි සමුගත්තා. නොදැනීම දස වසරක් ගෙවිලා යලි එක තැන හමු වීලා මට ලං වෙන්න එපා. මටද මා හිමි නැති හින්දා බිඳුණු අතීතය සිහි කරලා අඳුරු පුරෝගෙන හඬන්න එපා. පමා වෙලා අපි හමු වීලා මා යලි පතන්න එපා. මටද මා හිමි නැති හින්දා. සිහින පුරා ඔබ එනවා නින්දක් නෑ මුළු රැය ගෙවිලා ආයෙත් එන්නට බැහැ පියබා ඇයට මගේ හිත දුන් හින්දා කඳුලට නැවතුම තියලා අමතක කරන්න මා මටද මා හිමි නැති හින්දා බිඳුණු අතීතය සිහි කරලා අඳුරු පුරෝගෙන හඬන්න එපා. පමා වෙලා අපි හමු වීලා මා යලි පතන්න එපා. මටද මා හිමි නැති හින්දා බිඳුණු අතීතය සිහි කරලා අඳුරු පුරෝගෙන හඬන්න එපා. පමා වෙලා අපි හමු වීලා මා යලි පතන්න එපා. මටද මා හිමි නැති හින්දා. රයිට් ඉතින් වර්නින් සංගීත කණ්ඩායම ලංකාවේ සංගීත කණ්ඩායම් වලට වර්න් කරනවා. මෙන්න දක්ෂතාවය. ඉතින් සිං කරන්න පුළුවන් හොඳටම දැනෙන්න. දැන් මේම නම් තව අවුරුදු 3-4ක් යද්දි ලංකාවේ ලොකු වෙනසක් වෙලා. බුදු සරණයි, ජේසු පිහිටයි ඒ දේ කරන්න මෙයාට ශක්තිය ධෛර්යය ලැබෙන්න ඕන. දෙන්නකෝ අපේ සංගීත කණ්ඩායමට අප්පුඩියක්. සංගීත කණ්ඩායම් නායකයෙක් හැටියට හිතේ ක්‍රෝධ ඊර්ෂ්‍යාව වෛරය නෑ. මොකද ආසයි. තව ඉස්සරහට කට්ටිය ඉන්නවා. අපි අයින් වෙද්දි අලුත් දේවල් මෙයාලා කරනවා. මෙන්න මේ දවස්වල ලංකාවේ ජනප්‍රියම ගීතය මං ගායනා කරපු ජනප්‍රියම ගොඩාක් අය.